අයිබෝන් සුබ දවසක් සියලුම දෙනාට. ඉතින් අදත් අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් විශේෂයෙන්ම අද දවසේ අපි කතා කරන්න යන්නේ මේ ටී වේස්ට් පිළිබඳව. ඉතින් විශේෂයෙන්ම අද දවසේ විශේෂ අපේ අවධානය යොමු වෙනවා, මොකද ලංකාව ගත්තාම මේ ටී වේස්ට් නිවැරදිව කළමනාකරණය කරනවද කියන ප්‍රශ්නය අපිට තියෙනවා. ඉතින් අද දවසේ අපි අරන් ඉන්නේ වර්ල්ඩ් ටී නිවුස් ආශ්‍රයෙන් හඳුනා ගැනීමක්. ඉතින් ඉන්ඩියන් ටී රිසර්ච් uncover the innovative commercial applications for tea waste කියන ටයිටල් එක ඔස්සේ තමයි මේ නිවුස් එක අපිට ආවේ. ඉතින් ඔබ දන්නවා tea waste කියපුවාම අති විශාල ප්‍රමාණයක් ලංකාව තුළ උනත් tea waste එනවා. ඉතින් tea factory වලින් එන waste, ඊට අමතරව black tea වල තියෙන waste, ලංකාවේ නම් green tea නෑ, ඉන්දියාවේ තියෙන green tea සහ tea seeds ආශ්‍රිතයෙන් එන waste වලට මොකද කරන්න කියන දේ තමයි විශේෂයෙන්ම අද දවසේ අපි කතා කරන්නේ. විශේෂයෙන්ම ඉන්දියා ඉන්ස්ටිට් ඔෆ් ටෙක්නොලජී ඔවුන්ගේ මිෂන් එක වෙලා තියෙන ඇත්තටම මේ වේස් ටු වෙල්ත් කියන එක W2W. ඉතිං ඉන්දියානු රජයේ සහයෝගය ඔස්සේ ඔවුන් ඉතා විශාල නවස්වා ගැනීම් රාශියක් සිද්ධ කරලා තියෙනවා තේ වේස්ට් ආශ්‍රිත. ඉතින් ඔවුන් කියන විදිහට ඉතා විශාල කිලෝග්‍රෑම් ප්‍රමාණයක් තේ ෆැක්ටරි ආශ්‍රිතව නිෂ්පාදනය වෙනවා ටී වේස්ට්. ඉතිං ඔවුන් සොයාගෙන තියෙනවා මෙම වේස්ට් කොහොමද නිවැරදි ඉකනොමික් අප්‍රෝච් එකට, එහෙම නැත්නම් ඉකනොමිකල් ප්‍රොඩක්ට්යක් බවට පරිවර්තනය කරන්න කියලා. ඉතින් ඔවුන්ගේ තොරතුරු දත්ත අනුව බලන විට මේ වන විට ඔවුන්ට තේ ආශ්‍රිතව පේටන්ට් බලපත්‍ර විශාල ප්‍රමාණයක් හම්බවලා තියෙනවා. ඉතින් කීපයක් ඔවුන් දක්වලා තියෙනවා. ඉතින් ප්‍රධාන එකක් තමයි මේ ඕගනික් ප්‍රිසර්වේටිව්ස් එකක් හදලා තියෙනවා, කැටචීන් භාවිතා කරලා, ග්‍රීන් ටී ලීව්ස් වල තියෙන කැටචීන් භාවිතා කරලා ඕගනික් ප්‍රිසර්වේටිව් එකක්. ඒකෙදි විශේෂයෙන්ම ෆ්‍රෙෂ් ෆෘට් ජූස් වල සෙල්ෆ් ලයිෆ් එක, එහෙම නැත්නම් ඒ ජීවි කාලය දික් කර ගැනීමට, එහෙම නැත්නම් ඒක වර්ධනය කර ගැනීමට බලපෑමක් කරන්න පුළුවන් කැටචීන් එකකට පේටන්ට් බලපත්‍රයක් ලබාගෙන තියෙනවා. ඊට අමතරව ෆාමසූටිකල් ග්‍රේඩ්ස් කීපයකට උන් ගිහින් තියෙනවා මේ ටී ලීව්ස් වලින් සහ සුපර් ඇක්ටිවේටඩ් කාබන් කියන දෙයට ගිහින් තියෙනවා. තනතර කැචටින් පවුඩර් එකක් ෆෝමියුලේට් කරලා තියෙනවා මේ කැප්සියුල් ප්‍රිපරේෂන්ස් වලට, ලෝ වේට් මැටීරියල් එකක් විදියට. ඉතින් ඒ ආකාරයෙන් ගත්තාම මේ බ්ලැක් ටී සහ රිපියුස් ටී ආශ්‍රයෙන් එන වේස්ට් ටී වල තියෙන ඉතා විශාල ප්‍රමාණයක් පොටෙන්ෂල්, එහෙම නැත්නම් ඉකොනොමිකල් ප්‍රොඩක්ට් බවට පරිවර්තනය කිරීමට IIT, එහෙම නැත්නම් ඉන්දියා ඉන්ස්ටිටියුට් ඔෆ් ටෙක්නොලොජි සමත් වෙලා තියෙනවා. ඉතින් මේ ඇත්තටම ඉතාමත් හොඳ පණිවිඩයක් වේවි ශ්‍රී ලංකාවේ තේ කර්මාන්තයේ නියැලෙන සහ ඒ ස්ටේක් හෝල්ඩර්ස් සියලුම දෙනාට. තේ වේස්ට් කියලා කියන්නේ ඇත්තටම තවත් ඒක හොඳ අමුද්‍රව්‍යයක් බවට පරිවර්තනය කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ලංකාව ගත්තාම අපිත් කැටචීන් සහ පොලිෆිනෝල් වගේ කන්ටෙන්ට් එක ඉතා විශාල ප්‍රමාණයක් තියෙන වේස්ට් එකක් තමයි එළියට එන්නේ. ඉතින් අපිටත් හැකියාව තියෙනවා මෙන්න මේ වගේ අලුත් තාක්ෂණික සහ අලුත් නිර්මාණ ඔස්සේ ලෝක වෙළඳපොළට පිවිසෙ වීම සඳහා. ඉතින් මෙයයි අපගේ අද දවසේ ග්‍රිබිස් නිවුස් ඔස්සේ අද ගෙනාවේ. ඉතින් ඉනෝවේටිව් නිෂ්පාදන ගොඩක්, තේ කර්මාන්තය ආශ්‍රිතව පරීක්ෂණ ගොඩක් මේ වෙනකොට සිද්ධ වෙමින් පවතිනවා. තවත් දවසක අපි අලුත් වීඩියෝ එකකින් තවත් සොයාගැනීමක් එක්ක අපි ඔබ හමුවට එනවා. එතෙක් ඔබට සුබ දවසක්.